full stack web development video series එකේ 14 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි අපි අද මේක තුල ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ form handling ගැන. හරි. ඉතින් අපි අද කතා කරන්න යන්නේ form handling ගැන. ඒක දැන් ඒකත් event එකක්. හරි. දැන් form එකක් submit කරද්දී අන්නේ event එක කොහොමද manage කරන්න කෙනෙක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. දැන් ඔයාලට පේනවා මම මෙතන simple form එකක් හදාගෙන තියෙනවා. හරි. ගොඩක් content නැහැ. first name එකයි last name එකයි විතරයි දාන්න තියෙන්නේ. ඊට පස්සේ submit කරන්න තියෙන්නේ. හරි. ඒක කෝඩ් එකට ගියොත් මෙන්න මේ වගේ කෝඩ් එකක් තියෙන ගොඩක් පොඩි කෝඩ් එකක් ෆස්ට් නේම් එක තියෙනවා ඊට පස්සේ ලාස්ට් නේම් එක තියෙනවා හරි දැන් මම කරන්න යන්නේ සබ්මිට් කරොත් මේ ෆෝම් එක දැන් මේ අපි මොකක් හරි දෙයක් මෙතන ටයිප් කරලා සබ්මිට් කරොත් අපිට අපේ ඩීටේල්ස් ටික වැටෙන්න ඕනේ කන්සෝල් එකේ හරි ඒක කන්සෝල් ලොග් එකක් ගහලා මට මෙන්න මෙතන ඩීටේල්ස් ටික වැටෙන්න ඕනේ ඔන්න ඕක තමයි කරගන්න යන්නේ මම හරි ඊට පස්සේ නිකන් හිතන්න අපි මෙතන මොකක් හරි බ්ලැන්ක් එකක් තිබ්බොත් මොකක් හරි ඒක එන්ටර් කරන්න මොකක්වත් එන්ටර් කරන්න නැතුව මේක සබ්මිට් කරොත් අපිට මොකක් හරි එරර් එකක් එන්න ඕනේ මේ ඇලර්ට් එකක් වගේ මොකක් හරි එතකොට මෙන්න මේ data ටික මෙතන වැටෙන්නේ මොකක් හරි ඇලර්ට් එකක් වගේ එන්න ඕනේ ඔන්න ඕක තමයි කරගන්න යන්නේ හරි හරි ඉස්සෙල්ලම බලමු අපි වැඩේ කරන්නේ කොහොමද කියලා දැන් ඔයාලට පේනවා දැන් අපි කතා කරා use state hook එක ගැන හරි දැන් අපිට පුළුවන් මේ first name එකයි last name එකයි store කරලා තියාගෙන මේ use state වල හරි ඉතින් ඒකට first name එක store කරන්න මම මේ first name කියන state එක use කරනවා last name එක store ගන්න මෙන්න මේ last name කියන use state එක use කරනවා. හරිද? ඉස්සෙල්ලා මේ වැඩේ කරමු. type ඊට පස්සේ මම value එක දෙනවා. දැන් මෙයාට අදාළ value එක තියෙන්නේ අපේ first name කියන use state එකනේ. first name කියන එකේ මම ඒක දෙනවා ඉස්සෙල්ලාම ඊට පස්සේ on change වෙද්දි මොකද කරන්න ඕනේ? මෙයාව change වෙද්දි අපි ඉන්වෝක් කරන්න ඕනේ මෙන්න මෙයාව set first name කියන function එක. ඉතින් අපිට පුළුවන් ඕක මෙන්න මෙහෙම මේ විදිහට මෙන්න මෙතනම කරන්න. මම මෙන්න මේක හොඳට පේන්න මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මේක ඇතුලෙන් මම arrow function එකක් මේ විදිහට ලියනවා. හරි. set first name. ඔයාට ඕන පුළුවන් වෙනම function එකක් මෙතනින් ඉන්වෝක් කරලා කලින් වගේ වෙනම function එකක් මෙතන ලියලා ඒකේ reference එක මෙතනට pass කරලා set first name කියන method එක අන්න ඒ method එක ඇතුලේ දාලා වැඩ ඉවරයක් කරන්න පුළුවන්. නැත්නම් මේ විදිහට කරන්න පුළුවන්. මේ විදිය ගොඩක් ලේසි. හරි. අර ලොකු content එකක් නැහැ නේ මේක කරන්න අපි set first name එක විතරනේ ඒකින්ද one line මේ විදිහට වැඩේ කරලා දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන තමයි මම function එක දාන්නේ. මෙතන arrow function එකක් දාලා එයාගෙන් return කරනවා මම set first name කියන method එක. දැන් මෙතනට දෙන්න ඕනේ update වෙන්න ඕනේ value එක. හරි. දැන් value එක ගන්න වෙන්නේ මෙන්න මෙයාව මේ change කරන event එක අල්ලගෙන හරි ඒ කිව්වේ event.target.value කියන property එක. හැබැයි ඔයාලා තේරෙනවා දැන් මෙතන event කියන property එක අපිට access කරන්න බෑ මොකද event එක අපි මෙයාගේ ඇතුළට pass කරලා නැහැ. ඒකෙන්ද අපි මෙන්න මෙතනින් event එක pass කරන්න ඕනේ. හරි. දැන් මේ විදිහට මම මෙතන event කියලා දැම්ම ගමන් මෙයා automatically මේ change event එක අපිට මෙන්න මේ method එක ඇතුළට pass කරලා දෙනවා. එතකොට අපිට මේ විදිහට use කරන්න පුළුවන්. මම හිතනවා දැන් මේ විදිහට මේ ලියන arrow functions එක මොනවා බලා ගන්න නැති මේවා react වලට අදාළ දේවල් නෙමෙයි මේවා normal javascript හරි javascript වල es6 වලදී ආපු දේවල් තමයි මේ හරි ඔන්න දැන් අපේ first name එක වැඩේ හරි ඊට පස්සේ අපි last name එකටත් ඒ වැඩේම කරගමු හරි දැන් මෙන්න මේ විදිහට මම last name එකත් අර කලින් විදිහටම හදාගත්තා හරි එතන තියෙන එකම වෙනස set function එක වෙන්නේ set last name හරි දැන් අපි බලමු හරි දැන් මෙයාලා වෙනස් වෙනවා ඇති දැන් අපි බලන්න ඕනේ දැන් ෆෝම් එක සබ්මිට් කරන්නේ කොහොමද කියලා හරි දැන් මෙතන සබ්මිට් කරද්දි ඔයාලට පේනවා මේ page එක refresh වෙනවා කිව්වේ දැන් මේ submit button එකේ type එක මෙන්න මේ විදිහට submit කියලා දැම්මොත් මෙයාව submit button එකක් විදිහට මෙයා අඳුර ගන්නවා හරි දැන් අපි බලමු කොහොමද මේ submit event එක අල්ලගන්නේ කියලා හරි දැන් මෙන්න මේ විදිහටම submit button එක තමයි දැන් submit function එක තමයි අල්ලගන්න යන්නේ අපි හරි දැන් මේක කරන්න පොඩක් වෙනස් විදිහකට දැන් මේ සබ්මිට් කරද්දි සබ්මිට් වෙන්නේ ෆෝම් එකනේ හරි ෆෝම් එකට සබ්මිට් වෙන්නේ ඔයාට හිතෙන්න පුළුවන් ඔයාට ඕන මෙන්න මේ බටන් එක ක්ලික් කරන ඉවෙන්ට් එක ගන්නත් පුළුවන් සබ්මිට් කරන ඉවෙන්ට් එක විදිහට කියලා. හැබැයි හරිම විදිහ මෙන්න මේ ෆෝම් එකේ තමයි සබ්මිට් ඉවෙන්ට් එක දාන්න ඕනේ. හරි. එතකොට දැන් මේවා on change වගේ සබ්මිට් එකට අපි දාන්නේ on submit කියලා. හරි. on submit දැන් මේකට නම් මෙතන arrow function එකක් දාලා ගන්නවට වඩා වෙනම function එකක් මේ විදිහට හදලා කරන එක හොඳයි. හරි. const handle on form submit කියලා මම මෙන්න මේ විදිහට arrow function එක මෙතන දානවා ඊට පස්සේ දැන් මෙන්න මේ submit කරන event එකට අදාළ මේ
ඔබ්ජෙක්ට් එක මම මේ විදිහට පාස් කරගන්නවා. හරි. ඊට පස්සේ මෙතන රෙෆරන්ස් එක දාන්න ඕනේ අපි handle on form submit. හරි. දැන් අපි බලමු. දැන් මේ ඉවෙන්ට් එක අපි අල්ල ගන්නවා. හරි. දැන් මෙතනින් කරන්න දැන් මම කිව්වේ මෙන්න මේක සබ්මිට් කරද්දී අපිට වෙන්න ඕනේ අපේ මෙන්න මේ first name එකේ last name එකේ තිබ්බ මෙන්න මේ values ටික මෙන්න මෙතන console log එකක් දාලා print වෙන්න ඕනේ. හරි. ඉස්සෙල්ලා මේක කරගෙනමු අපි. හරි. දැන් අපි දන්නවා form එක submit කරද්දී first name එකට අදාළ value එක access කරන්න පුළුවන් මෙයාගේ. last name එකට අදාළ value එක access කරන්න පුළුවන් මෙයාගේ. දැන් අපි මෙතන console log දෙයක් දාගමු. දැන් මෙන්න මේ විදිහට දාගෙන දැන් අපි බලමු වැඩේ වැඩ කරනවද කියලා. හරි. page එක refresh කරාම කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මම මෙතන ඉස්සුරු කියලා දාලා එතන වගේ last name එක දානවා. දැන් මේක අපි submit කරොත් ඔයාට පේනවා දැන් මෙතන console log එක එනවා. හැබැයි ඊළඟට ඒක නැති වෙනවා. ඒකට හේතුව තමයි ඔයා තව notice කරොත් දැන් මම කිව්වා මේ submit කරද්දී page එක refresh වෙනවා. හරි. ඉතින් ඒක අපිට වෙන්න ඕන නැති දෙයක්. හරි. සාමාන්‍යයෙන් අපේ මේ form එකක් submit කරද්දී default එකේ තියෙන setting එක තමයි form එක මේ form එකට පුළුවන් submit වෙද්දී අපේ page එක refresh කරන්න. ඒක තමයි යාගේ behavior එක. normal behavior එක. ඉතින් ඒ behavior එක නිසා අපි ඔය console log කරන එක මැකිලා යනවා. හරි. අපිට අපේ වැඩේ කරගන්න බැරි වෙනවා. ඉතින් ඒක නැති කරන්න පුළුවන්. මෙන්න මේ event කියන මේ object එක use කරලා මේ event දැන් මේ event එක කියන්නේ form එක submit කරන එකට අදාළ event එක. ඒ event එකේ property එකක් තියෙනවා. prevent default කියලා. මෙන්න මේ method එක call කරපු ගමන් මෙයාගේ normal behavior එකෙන් අපි අයින් වෙනවා. හරි. ඒක තමයි මේ කරන්නේ. දැන් මෙයාගේ normal behavior එක තමයි submit කරපු ගමන් form එක refresh කරන එක. දැන් ඒක අපිට වෙන්න ඕනේ නැහැ නේ. ඉතින් ඒකින්ද මෙන්න මේ විදිහට event.prevent default කියන මෙන්න මේක අපි call කරන මෙන්න මේ function එක. හරි. මේක තියෙන්න ඕනේ අනිත් හැම statement එකකටම වඩා උඩින්. තමයි මේ දැන් form submit එකේ අදාළ handler එකේ මුලින්ම තියෙන්න ඕනේ statement එක මේක. හරි. දැන් අපි බලමු අපිට අදාළ වැඩේ වෙනවද කියලා. දැන් මම මේක ආයි රිෆ්‍රෙෂ් කරගන්නම්. ඔන්න ඊට පස්සේ ආයි මම මොකක් හරි values දෙකක් දානවා මෙතනට. හරි. දාලා submit කරත් ඔන්න දැන් ඔයාලට පේනවා අර විදිහට form එක refresh වෙන්නේ නැහැ. අපි මෙතන refresh කරේ නැත්තම්. හොඳ අපේ first name එක ඇවිල්ලා තියෙනවා, last name එක ඇවිල්ලා තියෙනවා. හරි. දැන් මම කියවනේ තව දෙයක්. අපි මෙතන දැන් කවුරු හරි එක්කෙනෙක් මේ දෙකෙන් එකක් හරි blank තිබ්බොත් ඒක එතන අපිට මෙන්න මෙහෙම මොකක් හරි alert එකක් වගේ එන්න ඕනේ. please fill all fields මොකක් හරි එහෙම එකක් එන්න ඕනේ. දැන් මට ඕන නම් ඕන එකක් මේව ගාලා දාන්න පුළුවන් මෙන්න මේව හිස් තියලා. හරි. දැන් submit කරොත් මේ first name එක එන්නේ නැහැ, last name එක. ඒක function එක වැඩ. හැබැයි අපි user ට මේ form එක submit කරන්න දෙන්න බෑ මේ මොකක් හරි field මේ දෙකෙන් එකක් හිස් නම්. හරි. දැන් අපි බලන්න යන්නේ කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. හරි. ඉතින් මේ වැඩේ කරන්නේ මෙහෙම. දැන් අපි දන්නවා console log කරද්දී first name එක last name එක අපි print කරනවා. ඉතින් මේ print කරන්න කලින් අපිට ඕනනම් බලන්න පුළුවන් මෙන්න මේ දෙන්න ඉන්නවාද කියලා. හරි. අපිට මෙතන if statement එකක් දාන්න පුළුවන්. මම මෙතන if එකක් දාගන්නවා. if first name dot length එකෙන් අපිට පුළුවන් මේ value එකේ තියෙන characters ගන්න බලාගන්න. first name dot length equals to බිඳුව නම් මේ කියන්නේ දැන් මෙයා true වුණා කියන්නේ දැන් මේ first name equals to dot length equals to 0 වුණා කියන්නේ first name කියන එකේ අපි මුකුත් type කරලා නැහැ කියන එක. මේක හෝ last name dot length හරි අරකම equals to 0 කියන්නේ. මෙතනින් කියන්නේ මෙන්න මෙයාව true වුණොත් ඒක අදහස් තමයි last name කියන එකට අපි මොකක්වත් add කරලා නැහැ කියන එක. මෙන්න මේ දෙකෙන් එකක් හරි වුණොත් කියන එකනේ or statement එක දාලා අපි කියන්නේ. එතකොට මෙතනින් වෙන්නේ අපිට මෙන්න මේ දෙකෙන් ඒක first name හෝ last name හෝ දෙකෙන් එකක් හරි blank නම් කරන්න ඕන දේ තමයි මෙතන තියෙන්නේ. එහෙනම් අපි මෙතනට else එකක් දැම්මොත් මොකෝ වෙන්නේ? මෙතනට else එකක් දැම්මොත් වෙන්නේ first name හෝ දැන් මෙතන if එක run වෙන්නේ මෙතන first name හෝ last name දෙකෙන් එකක් මොකක් හරි blank නම් දෙකම blank නෙවෙයි නම් තමයි else එක වැඩ කරන්නේ. හරි. එතකොට දෙකම blank නෙවෙයි නම් අපිට කරගන්න ඕන දේ තමයි මෙන්න මේ console log දෙක දාගන්න එක. ඒකින්ද අපි ඒක දානවා else එක ඇතුළට. හරි. දෙකම blank නම් මොකද්ද වෙන්න ඕනේ? අපි alert එකක් දෙමු. alert එකක් දෙමු all fields are mandatory කියලා. all fields are mandatory කියලා මෙන්න මේ විදිහට දෙනවා. හරි. දැන් බලමු මේක run වෙනවද කියලා.
දැන් මම මේක ආයි රිෆ්‍රෙෂ් කරන්නම්. ඊට පස්සේ ෆස්ට් නේම් එක මම මොකක් හරි දාලා සබ්මිට් කරනවා. ඔන්න එතකොට එනවා all fields are mandatory. අරක මෙන්න මෙතන මේ වෙන්නේ. හරි. දැන් ආයි මේක කරනවා. දැන් මම ලාස්ට් නේම් එකට මොකක් හරි දීලා සබ්මිට් කරලා බලනවා. ආයි එනවා all fields are mandatory. ආයි මුකුත් print වෙන්නේ නැහැ. දැන් මම දෙකටම කිසිම දෙයක් දෙන්නේ නැතුව සබ්මිට් කරනවා බලන්න. ඒත් එනවා all fields are mandatory. එහෙනම් වැඩේ හරි. දැන් අපි මොකක්යි දෙකටම දුන්නොත් මේ විදියට ඔන්න දැන් print වෙනවා. හරි. දැන් ඔන්න ඕක තමයි අපේ ෆන්ක්ෂන් එක. තව පොඩි දෙයක් කියන්න මම ලේසි වෙන්නේ. හරි. දැන් මෙතන else block එක වාට අයින් කරලා දාන්න පුළුවන් මේ විදියට. else block එක අපි මේ විදියට කරොත් දැන් මෙහෙම දැම්මොත් වෙන දේ තමයි. හරි. දැන් else block එක නැතුව කරොත් වෙන්නේ මෙහෙම. මෙතන දැන් නිකන් හිතන්නකෝ අපි දැන් first name or last name මොකක්ද blank දීලා මේක submit කරොත් මෙයා run වෙනවනේ. මෙයා run වෙලා ඊට පස්සේ if statement එකෙන් එළියට ඇවිල්ලත් මේ ටික run වෙනවා. හරි. එතකොට දැන් මම මේක submit කරොත් නේ all fields are mandatory කියලා alert එක එනවා. ඊට පස්සේ මෙන්න මේ දෙක type වෙනවා. මෙන්න මේ දෙක print වෙනවා console එකේ. දැන් මේක වෙන්න ඕනේ නැහැනේ. ඒකනේ අපි else statement එක දැන් ඉතින් else statement එක නැතුව අට ඕන නම් මෙහෙම කරන්නත් තිබ්බා. දැන් මෙතන alert කරාට පස්සේ මෙතන return statement එකක් දාන්න. මෙතන return කියන statement එක දැම්ම ගමන් වෙන්නේ alert එක දුන්න අපිට statement එකෙන් එළියට ආවා. මේ sorry function එකෙන් එළියට ආවා. මොකද්ද function එක? මෙන්න මේක. මෙන්න මේ function එකෙන් එළියට එනවා මෙයා return එක දැම්ම ගමන්. එතකොට මේ ටික කරන්න වෙන්නේ නැහැ. වට ඕන නම් අන්න මේ විදිහට කරන්නත් පුළුවන්. ඒක ලේසියි. ඕන නම් else block එක වෙනකොට මෙතන return එක දාන්න පුළුවන්. දැන් මේක මම ආයි refresh කරලා කරොත් on the submit all fields are mandatory. ආයි අරක මුත් print වෙන්නේ නැහැ. අර කලින් වගේ. ඊට පස්සේ මොකක් හරි අපි දාලා බලමු. submit කරොත් හරි. දැන් අපේ ඕන විදිහට වැඩ කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි form සම්බන්ධව handling කරන්නේ ඔන්න ඔය විදිහට. හරි ඉතින් අපි 14 වෙනි වීඩියෝ එකේ කතා කරේ කොහොමද form handling කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේ content එක සම්බන්ධයෙන් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් යට comment section එකේ දාන්න. ඉතින් අපි මේ වීඩියෝ series එකේ 15 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.